जय धनंजय नंबर दाहतर सामग्री जान बालवेगेन कालुतरीन मैथी साबेट पसुगे जनादिपति वन्ने दी रटे जनताव यम किसी वेनसा कवश्य केला वर्तमान जनादिपत्तुमाव में रटे नायक बावट पात केरवा नमुत जनताव बलापुरुत्तु वेनस तामत एकोलंट जनतावट पेनेना नहें अत्यम इतामत महितान्ने मुलु रटम बलांगिन्ने मुखद्द मे जनाधिपत्तुमात् एतुमागे रजयत् करन्न बलापोरोत्तु वेन्ने मोकद अड वेनतुरु तामत् एतुमाला कथा करन्ने हिटुपु जनाधिपतिवरुगे वरप्रसाद अडु करन एक गैन तमयि कथा करन्ने एक तमयि अत्यम्म अद जनाधि वर्तमान जनाधिपत्तुमाटत् एतुमागे रजय मम हितान्ने लोकुम कारणाव कथा करन्ने नमुत् मे रटे प्रश्नय तियेन्ने मे रटे आर्थिकय पिलिबंद विशेषम महितने जनाधिपति अनुकुमार दिशानायक मेत्तुमा एतुमात् रजयत् कियन्ने मम हितने एगोल्लन् अदहस् करन्ने मे रटे आर्थिक प्रश्न गटलु सियल्लक्म तियेन्ने मे देशपालकयन्गे वरप्रसादत् ऐ वगेम दूषित वेड निसा कियला अनिवार्यम एव्व अडु करन्न ओने दूषणय नैति करन्नत् ओने ए वगेम अनवश्य व्यदं वरप्रसाद अड़करी में अभी सहम पात्र किसी प्रश्न आखना नमूत मेरटे ईट वा विशाल प्रश्न अतना मे आर्थिक पिलिबंद विशेषम नय प्रतिहूगत करणे वडसटा निद्रियटे अनाद मुखद मेघ लंगे बलापुर कुहुमद मेघ विनाशकरण IMF कर्तिक साकच्छा करोद साकच्छा करो नंग मुनवागे विनाशकम देघ लंकरण बलापुर मुनवागे साकच्छा वद करण मे वहदिव रटे जनतावट विशेषम किया टोने ना अभी उदाहरण खेटियट मंगिताने दोस्त नारिंद जयस मेत्तुमा बलिय प्रोग्राम के तुमा अदहस के IMF कत्कदेगुल साकच्छा करगने अनाखील मे गिविशम विनस्करा एला तामत साकच्छा करगने अना तंग अभी दन्नो IMF के दें दिगु अरमुदल पहासुकाम वेडसटहान एक तुन्मिनि कात्व दें प्रमादलाती है ना एक लबन अवरुद्धट मंग कलाट लबन अवरुद्ध भीतर लबे कल तम अट सदाहन कलती है एक अत्यम मे अक्टोबर नवंबर मसे लबन तिब मुदल टीक नमूद दैंग मे मे प्रतिगत करण साकच्छा करणसा दैंग एक लबन अवरुद्धट गिहलती है ते अत्यम अद अभी दकी दैन टिकेन टीका आपो बडुमील वेडविलाती है मिनीसुन जीवत्व अमार मिनीसु बलापुर मेक निवे मे विनस निवे जनता बलापुर दें रणिल विक्रमसिंघ जनाधिपत्तुमागे एतुमा बेल्वे पुलवंतरा इक्मनिंग मे रटे मे आर्थिक गटुलटिक विसंदला मे नय प्रतिहूगत करणे वेडसटहन निद्रियट गिहिल्ला अवश्य IMF केंग अवश्य नय लबागन मे रटे आर्थिक शक्तिमत् कल मिनिसुंट जीवत् वेन लबा देन एक समगम बडुमिल अडु करगन मिनिसुन सहने लबा देन दें एत्तेम मे बदु निसा कियलने मे जनाधिपत्तुमा मे वर्तमान जनाधिपत्तुमा विवेचने कल्ला दें रटे नायक नमूत अदवेन तुरु बधु अड़ कल्ला अलुतेम बधु वेडिकल्लाती विशेषम परीपूलट अललून वलट उंबल कड़वलट टिन्माल वलट बधु दाल दें मिनीसुंट ईटत्वद लुक प्रश्न मुहन दिंड विलाती इट अमतरव मे देशीय बैंक वलिंग नायरगन नायरगन दें टिकेन टिक टिकेन टिक बडुमील वेडवेगन यम खिसी अवस्थावक मेघला मे आर्थिक कलमनाखरने बरी निशा मुदल लच्छुगहन पटंग मीटत् वा बडुमील उद्दमने वेडवी मे समग मीटत् वा बडुमील शीघ्र वेडिवेनट पुलवा ते निशा रणिल विक्रम सिंह मेत्तुमागे एतुमागे नायकत्व एतुमा आर्थिक कलमनाखरने हरियट करगन एतुमा मे IMF के दिगुवर मुदल पहासुकम वेडसटहन लबागेन याम किसी विद्येकट स्थावर भाव्य आर्थिक तत्व स्थावर भाव्य एतुमा गेनाल नमूत स्थावर भाव दें नति विलातमय तीय निमुखद अत्यम अभी शिवलुदनाटम अपहदली मे राज्य मुन मार्गे गमन करण के मे नय प्रतिगत करणे वरसटा तेन अत्यम अभी रणिल विक्रम सिंह मेत्तुमागे मे दिगुअर मुदल अपहसुकम वरसटान एक सार्थक उन्न अत्यम तुमा नय प्रतिगत करणे मंगित ने ඒ සාකච්ඡාව අධිරේ තුනකින් ඒ වැඩසටහන් ටික කරගෙන ඒක සාර්ථකුනේ නිසා තමයි ඇත්තෙන්ම මේ IMF එකේ දිගු අරමුදල් පහසුකම් වැඩසටහන් ට යන්න පුළුවන් වුණේ. දැන් ඒ අධිරේ තුන තමයි පළවෙනි එක තමයි දේශීය
නය ප්‍රතිව්‍යුගත කරන වැඩ වැඩසටහන. ඒක ඇත්තෙම IMF එකත් එක්ක සාකච්ඡා කළා. ඒක අර එකතාවයකට ආව නිසා ඒ ඒ අධිරේ සාර්ථක වුණා. දෙවෙනි එක තමයි 26 වෙනිදා මේ ජූනි 26 මේ අවුරුද්දේ ශ්‍රී ලංකාව සහ තවත් අපිට ණය දුන්න රටවල් 17ක්. ඒ කියන්නේ චයිනා එක්සිම් බැංක් එකයි ඒ වගේම පැරිස් ක්ලබ් මේ රටවල් සියලු දෙනාත් එක්කම සාකච්ඡා කළා. ඒගොල්ලන්ට සමග ගිවිසුමක් ආගත්ත. ඒක එකතාවයකට ඇවිල්ලා ඒකත් ඒ ඒ අධිරය සාර්ථක වුණ නිසා ඒ වගේම තුන්වෙනි අධිරය තමයි වාණිජ ණය. ඒ කියන්නේ ජාත්‍යන්තර ස්වයිරී බැඳුම් කර ISB ISB ඕනර්ස්ලත් සමගත් සාකච්ඡා කළා. මේ සැප්තැම්බර් 4 වෙනිදා ඒකත් සාර්ථක කළා. යම් කිසි එකකතාවයට ඒ සියලු දෙනාත් එක්කම ආවා. නමුත් අද යම් කිසි ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. විශේෂයෙන්ම වාණිජ ණය මේ බැඳුම් කර අයිතිකරුවන් දැන් ජාත්‍යන්තර බැඳුම් කර අයිතිකරුවන් දැන් ආපහු මේක ප්‍රශ්න කරන්න පටන් ගන්න තියෙනවා. මොකද ජනාධිපති මේ ඉන්න අපේ අනුකුමාර දිසානායක මහත්මයාත් ඒ වගේම නාලින්ද දොස්තර නාලින්ද ජයතිස්ස මහත්මයා කියන කතා නිසා මේ ප්‍රතිව්‍යුහගත කරන ඒ වැඩසටහන ආපහු සාකච්ඡා කරන්න ඕනේ මේක වෙනස් කරන්න ඕනේ කියන එක නිසා දැන් විශාල ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම අපි මේ අවස්ථාවේ සඳහන් කරන්න ඕනේ මේ රටේ මේ ආර්ථික ප්‍රශ්නය ඇති වෙනකොට අපේ එක මේ උදාහරණයක් හැටියට කියන්නට ඕනේ මේ එක ISB ඒ කියන්නේ මේ බැඳුම් කර ජාත්‍යන්තර බැඳුම් කර කණ්ඩායමක් තමයි හැමිල්ටන් බැංකුව. හැමිල්ටන් බැංකුව විසින් ලංකාවට නඩු දැම්මා ඇමරිකාවේ. ඒගොල්ලන්ට ඒගොල්ලන් දුන්නේ ණය ඒ බැඳුම් කර වලට දැම්ම මේ දුන්නේ ණයට මේ ලංකාව ගෙව්වේ නැහැ කියලා ඒගොල්ලන් ලංකාවට විරුද්ධව ඇමරිකාවේ උසාවියක නඩු පැවරුවා. ඒ අවස්ථාවේදී රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ රටේ අගමැතිවරයා හැටියට පත් වෙලා ඉන්න අවස්ථාවේදී එතුමා හැමිල්ටන් බැංකුවත් එක්ක සාකච්ඡා කරුවා. එතුමා ජනාධිපතිවරණ අවස්ථාවේදීත් ඒ සාකච්ඡා සාර්ථක වෙලා ඒගොල්ලන් ඒ නඩුව අත්හිටෙව්වා. මොකද මේ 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 IMF එකත් එක්ක දුන්න මේ සමග තිබ්බේ සාකච්ඡා නිසා ඒක සාර්ථක භාවයක් තිබෙන නිසා හැමිල්ටන් බැංකුවත් ඒක ඒ ඒ නඩුව අත්හිටෙව්වා. නමුත් මේ අද ආපෝ හැමිල්ටන් බැංකුව ආපෝ නැවත වරක් ඇමරිකාවේ උසාවියේ මේ නඩුව ඒ අත්හිටුවීම ඉවත් කළා. ආපෝ ලංකාවට මේ ඒ ඇමරිකාවේ උසාවිය තුලින් නඩුවක් පවරන්නද දැන් ලෑස්ති වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ හැමිල්ටන් බැංකුව දැන් ආපෝ ලංකාවට විරුද්ධව ඒ නඩුව පවරන්න දැන් වැඩ කටයුතු ආරම්භ කළා තියෙන්නේ. ඉතින් මේවා මේ මේ පාරේ මේ ආණ්ඩුව ගමන් කරනවා නම් එහෙනම් ඉදිරියේදී ආපෝ අපිට විශාල ප්‍රශ්නයකට ආර්ථික වශයෙන් අපිට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒක පැහැදිලි මේ ජනාධිපතිතුමාත් එතුමාගේ ආණ්ඩුවටත් මේ ඉන්න නිලධාර එතුමා සමග ඉන්න ඇමතිවරුන්ට මේ මේ බරපතලකම තේරෙන්නේ කොහොමද රටක් දුවන්නේ කොහොමද ණය ප්‍රතිහුගත කරන්නේ මේ සියල්ලක්ම ඒ අර පළපුරුද්දක් නැති නිසා ඇත්තෙන්ම එතුමාට මේ එතුමාලට මේ බරපතලකම හරියටම තේරෙන්නේ නැද්ද මන් දන්නේ නැහැ. මොකද දැනටම කතා කරන්නේ පසුගිය ජනාධිපතිවරු කරපු වැරදි ඒගොල්ලන් කරපු ඒගොල්ලන්ගේ වරප්‍රසාද ගැන කතා කරනවා. නමුත් මේ රටේ මූලික ප්‍රශ්නය වෙන්නේ මේ ණය ප්‍රතිහුගත කරන්නේ වැඩසටහන කොහොමද ඉදිරියට ගෙනියන්නේ කියන එක අද වෙනතුරු රටේ ජනතාවට මේගොල්ලන් මොන වගේ වැඩසටහනක්ද ගෙනියන්නේ මොන වගේ සාකච්ඡාද කරන්නේ කියන එක අපහැදිලි. ඉතින් ඒ නිසා අපිට ආර්ථික වශයෙන් විශාල ප්‍රශ්නයකට ඉදිරියේදී මුහුණ දෙන්න පුළුවන්. රටේ ජනතාව මං හිතන්නේ අවුරුදු ගණනාවක් තිස්සේ මේ ආර්ථික ප්‍රශ්න නිසා අද ඇත්තෙන්ම හෙම්බත් වෙලා ඉන්නේ. රටේ ජනතාවටත් ඕනේ හොඳට ජීවත් වෙන්න. ඒ නිසා මේ රටේ යම් කිසි ස්ථාවර භාවයක් තියෙන්න ඕනේ. දැන් IMF එකත් එක්ක යම් කිසි විදිහකට ගනුදෙනු කරනවා නම් මේ මේ රට තුල ණය තිරසාර භාවයක් තියෙන්න ඕනේ. ණය තිරසාර භාවයක් නැත්තම් IMF එකත් එක්ක අපිට ගනුදෙනු කරන්න බැහැ. ඉතින් ඒ නිසා දැන් ඇත්තෙන්ම එතන විශාල ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඒක තමයි මම හිතන්නේ තුන්වෙනි කාලතුවත් දැන් දාලා තියෙන්නේ ලබන අවුරුද්දට. ඉතින් මේ නිසා මම හිතනවා මේ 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 ජනාධිපතිතුමත් මේ රජයත් මේ යම් කිසි විදිහකට මේ ගැන
කල්පනා කළා හරි තීන්දුව తీන ගන්න වෙනවා නැත්නම් රටේ ජනතාවට විශාල ආර්ථික ප්‍රශ්නවලට ආපෝ මුහුණ දෙන්න වෙයි ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා මේ අවස්ථාවේදී කරුණා කළා ඔබ සිය ඔබතුමාත් අපේ ජනාධිපතිතුමාත් ඒ වගේම එතුමාගේ රජයට කරුණා කළා මේ රටේ ජනතාවව ආරක්ෂා කරන්න මේ අවස්ථාවේදී ඔබ සියලු දෙනා ගන්න තීන්දුව తీන මේ රටේ ජනතාවට බලපානවා රටේ ආර්ථිකයට බලපානවා ඒ නිසා කරුණා කළා රට ගැන හිතලා හරි තීන්දුව తీන ගන්න ඇත්තෙන්ම අපි බලාපොරොත්තු වුණේ මේ අපේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නායකත්වය යටතේ වැඩසටහන් ගන්නාවක් අපි දියත් කෙරුවා අපි බලාපොරොත්තු වුණා මේ වැඩසටහන් තුලින් රටේ ජනතාවට සේවයක් කරන්න නමුත් එතුමා ආරම්භ කරපු වැඩසටහන්වත් හරියට මේගොල්ලන් ඉදිරියට ගෙනියන්නේ නැහැ විශේෂයෙන්ම මේ අවස්ථාවේදී කියන්නට ඕනේ එක වැඩසටහනක් තමයි අපේ ස්ටාලින්ග් සේවය දැන් ඒක ගැනත් විශාල අපහැදිලිතාවයක් තියෙනවා ඒක කරනවද නැද්ද කියන එක මොකද මේ අවුරුදු මේ මැයි මාසේ ගිය මැයි මාසේ රනිල් වික්‍රමසිංහ හිටපු ජනාධිපතිතුමත් මමත් බාලි නගරේ අපි ඉලෝන් මස්ක් මැතිතුමාව හමුණා එතුමාත් එක්ක සාකච්ඡා කරා ඉලෝන් මස්ක් ගැන ඇත්තම මේ රටේ ජනතාවට අලුතින් කියන්න දෙයක් නැහැ එතුමා ජාත්‍යන්තර වශයෙන් සුප්‍රසිද්ධ ව්‍යාපාරිකෙක් එතුමාත් සමග සාකච්ඡා කළා ඉතාමත් සාර්ථක ලෙස සාකච්ඡාව පැවැත්වුවා ඒ සාකච්ඡාවෙන් මේ රටට ඒ IMF එක මේ සමේ ස්ටාලින්ග් සේවය ලබා දෙන්නට අපි එකතාවයකට ආවා ඒ නිසා එතුමාත් අපේ හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමත් මමත් ඇත්තෙන්ම ගොඩක් උත්සාහ කළා පුළුවන් තරම් අවශ්‍ය දේවල් ටික ඔක්කොම කෙරුවා මේ අවුරුද්ද තුල මේ ස්ටාලින්ග් සේවය මේ රටට ලබා දෙන්න සෑම දෙයක්ම කළා තිබ්බේ නමුත් අද වෙනතුරු තාමත් අපැහැදිලි මේ සේවය මේ රටේ ජනතාවට ලබා දෙනවද නැද්ද කියන එක මම දැක්කා ළඟදී ස්ටාලින්ග් ඒගොල්ලන්ගේ මිල මුදල් ඉදිරිපත් කළා තිබ්බා රටේ මේ ජනතාවට නමුත් ඒක තාම ජනතාවට ලැබෙනවද නැද්ද කියන එක අපැහැදිලි. ඒ වගේම මම හිතන්නේ හාන්ස් අපේ හාන්ස් විජේසූරිය මහත්මයාත් ගෙනල්ලා තියෙනවා මේ අපේ වර්තමාන ජනාධිපතිතුමා මේ රටේ මේ ඩිජිටල් කරණය ගැන බලන්න. ඒ එතුමාගෙන් මම අහනවා මේ එතුමා දැන් මේ රටේ ඩිජිටල් කරණය ගැන ඒ වැඩසටහන කරන නිසා එතුමාගෙන් මම අහන්නට කැමති මේ ස්ටාලින්ග් සේවය මේ රටේ ජනතාවට ලබා දෙනවද නැද්ද කියන එක. ඇත්තෙම ඒක ලබා දුන්නේ නැත්නම් මේක රටට අපරාධයක්. මොකද දැන් රටවල් ගණනාවක් ස්ටාලින්ග් සේවය දැන් පාවිච්චි කරගෙන යනවා. ස්ටාලින්ග් සේවයෙන් ඇත්තෙම විශාල සේවයක් රටට කරගන්න පුළුවන් හැම පැත්තෙන්ම. අපේ සෞඛ්‍ය පැත්තෙන් මම හිතන්නේ ස්ටාලින්ග් සේවයෙන් ඉතාමත් දුෂ්කර පළාත්වලට අවශ්‍ය ඒ දත්ත ටික ඒ තුලින් ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම මේ රටට එන සංචාරකයන්. ඒගොල්ලනුත් ඇත්තෙන්ම කැමති මොකද අද සංචාරකයන් පාවිච්චි කරන්නේ මොබයිල් ෆෝන් එකෙන් තමයි සියලු දේයක්ම මේ ලෝකෙට පෙන්වන්නේ. ඒගොල්ලන් මේ ලංකාව තුල තියෙන මේ සෑම දෙයක්ම මේ අන්තර්ජාලය තුලින් පෙන්වන්නේ තමන්ගේ ෆෝන් එකකින්. ඉතින් ඒ නිසා ඒගොල්ලන් ස්ටාලින්ග් සේවය තියනවා නම් මම හිතන්නේ ඊටත් වඩා අපිට මේ සංචාරකයන් මේ ලංකාවට ගේන්නට පුළුවන් වෙනවා. ඉතින් මම හිතනවා මේගොල්ලන් මෙවැනි වැඩසටහන් පුළුවන් තරම් ඉක්මනින් දියත් කෙරුවොත් හොඳයි කියලා. ඒ අනිත් වැඩසටහන තමයි විශේෂයෙන්ම වැටුප් වැඩි කිරීම ගැන මම හිතන්නේ ලොකු ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම මේ රජ සේවකයන්ගේ වැටුප් වැඩි කිරීම පිළිබඳ. ඉතින් අපි පැහැදිලි අපි කොහොමද අපි කවුරුත් දන්නවා පසුගිය ජනාධිපති වන්නේදී හිටපු ජනාධිපති මේ සමාවේ වර්තමාන ජනාධිපතිතුමා අපේ අනුර කුමාර දිසානායක මැතිතුමා එතුමා වේදිකාවේ පැහැදිලිව කිව්වා එතුමා මාස 6න් 6ට මේ රජයේ සේවකයන්ගේ පඩි වැඩි කරනවා කියලා ඒ ක්‍රමවේදය එතුමා ළඟ තියෙනවා කියලා. ඉතින් එතකොට එතුමා මේ රටේ නායකයා වුණාන් පස්සේ ඒ ක්‍රමවේදය පාවිච්චි කළා මේ රජයේ සේවකයන්ගේ පඩි මාස 6න් 6ට වැඩි කළා දෙනවා කියලා. ඒක ඇත්තෙන්ම දැන් වෙන්නේ නැහැ මොකද අපි දැක්කා මේ ඒ තුමාගේ ඇමතිතුමාම ආවිල්ලා විජිත හෙරත් ඇමතිතුමා කියන අපි කවදාකවත් එවැනි දෙයක් කිව්වේ නැහැ ඌවාගේ පොරොන්දුවක් දුන්නේ නැහැ කියලා දැන් මුළු රටටම කියනවා ඒ වගේම දැන් ලොකු ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා මේ වැටුප් වැඩිවීම දෙනවද නැද්ද කියන එක රනිල් වික්‍රමසිංහ මැතිතුමා හිටපු ජනාධිපතිතුමා එතුමා අවශ්‍ය විදිහට
සැලසුම් ටික කළා තිබ්බා එතුමා රුපියල් 20000 වැටුපැඩි කිරීමක් මේ රජයේ සේවකයන්ට ලබා දෙන්න ඒක ඒගොල්ලන් සාකච්ඡා කරගෙන ඒක මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමත් එක්ක සාකච්ඡා කළා විශේෂයෙන්ම අගමැති එවකට හිටපු අගමැතිතුමාගේ ලේකම්තුමා තමයි එතුමාට තමයි ඒ රාජකාරිය පවර්ලා දුන්නේ එතුමා තමයි ඒ කමිටුව හදලා ඒ වැටුප් විෂමතා ගැන සාකච්ඡා කරුවේ එතුමාගේ කමිටුවේ විසින් දුන්නේ වාර්තාව අනුව ඒගොල්ලන් බලාපොරොත්තු වුණේ අවුරුදු දෙකක් තුල 150කින් ඒ වැටුප් වැඩිවීම කළා දැන් ඒක අද වෙනකොට ඒ වැටුප් වැඩිවීමක් පේන්නේ නැහැ ඇත්තෙන්ම හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ කාලේ මං හිතන්නේ මේ මාලිමාවේ නායකවරු මේ ඉන්න ගුරුවරු මේ සියලු දෙනාම පාරට බස්සලා වැටුප් වැඩි කරන්න කියලා කෑ ගහලා උද්ඝෝෂණය කරපු කණ්ඩායම අද රජයට පත් වුණාන් පස්සේ ඒ වැටුප් වැඩි කිරීමක් ගැන අද සාකච්ඡා කරන්න ඒක දැන් යම් කිසි විදිහකට කියනවා එහෙම කරන්න බෑ කියලා. ඒකත් මම හිතන රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ කරුණට තමයි ඒක පටවන්න හදන්නේ. ඒ ගැන ඇත්තෙන්ම අපි කනගාටු වෙනවා. ඇත්තෙන්ම මේ මාසය තුල මේ වර්තමාන ජනාධිපතිතුමාත් එතුමාගේ ඇමතිවරු ටික මේ වැඩ කරන විදිය ගැන ඇත්තෙන්ම අපිට සෑහීමකටපත් වෙන්නට බෑ. මේ යන විදිහට ඉතාමත් අසාර්ථක තීන්දුව తీන්න අරගෙන රටේ ජනතාවට විශාල බරක් වෙන විදිහට තමයි මේ දැනට වැඩ කටයුතු කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මම හිතනවා මේ ජනාධිපතිතුමාත් එතුමාගේ අමති මණ්ඩලයත් මීට වඩා කාර්යක්ෂම භාවය තවත් වැඩි කරගෙන රටේ ජනතාවට සහන දෙන විදිහට මේ වැඩ කටයුතු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. තුන්වෙනි කාත්ව මං හිතන්නේ ලබන අවුරුද්ද වෙනකම්ම යයි. දැන් මේ සාකච්ඡා කිරීම නිසා ඒක ප්‍රමාද වෙනවා. ප්‍රමාද වෙලා මං හිතන්නේ දැන් කොහොමටත් IMF එකේ ඒගොල්ලන් ඒ ආයතනයේ නිවාඩු ලබා ගන්නවා දෙසැම්බර් මාසෙ ඉඳන්. එහෙනම් මේ සාකච්ඡාව මම හිතන්නේ දීර්ඝව ගිහිල්ලා මම හිතන්නේ ලබන අප්‍රේල් මාසෙ විතර වෙනකම්ම යයි කියලා අපිට දකින්න ලැබෙන්නේ. ඇත්තට මේක එතකන් මේ රට කොහොමද පවත්වා ගන්නගෙන යන්නේ කියන එක විශාල ප්‍රශ්නයක් බවට පත් වෙනවා. මේ ඔක්තෝබර් නොවැම්බර් මාසෙ තමයි ඔක්තෝබර් නොවැම්බර් මාස තමයි ඒ ටික ලබා දෙන සලසලා තිබ්බේ. නෑ ඒක විශාල බලපෑමක් ඇති වෙනවා. ඉතින් ඒ නිසා අපිට දැනටමත් IMF එකත් එක්ක සාකච්ඡා කරන විදිහට ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ මේ රජය විසින් යම් කිසි වැඩසටහනක් දෙන්න රජයේ ආදායම වැඩි කරන්න. දැනටමත් එවැනි තත්ත්වයක් අපිට පේන්නේ නැහැනේ. ආදායම වැඩි වීමක් පේන්නේ නැහැ. මං හිතන්නේ යම් කිසි විදියකින් අර මේ අලලූණු වලටයි ඔක්කොම මේ බදු දාන එකෙන් විතරක් මං හිතන්නේ රජයේ ආදායම වැඩි කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒ නිසා ඒ අර තිරසාර භාවයක් නැත්තම් ණය ප්‍රතිඋගත කරන්නේදී එහෙනම් යම් විශාල ගැටලුවකට ප්‍රශ්නයකට අපි මුහුණ දෙනවා රටක් හැටියට. ඉතින් ඒකේ බලපෑමෙන්නේ රටේ අහිංසක ජනතාවට. ඉතින් ඊට වඩා මම හිතන්නේ මෙහෙම ගියොත් බඩු මිල තවත් වැඩි වෙයි. රජයට ආදායමක් ලැබෙන්නේ නැත්නම් දැන් ඒගොල්ලන් මේ දේශීය බැංකු වලින් තමයි ණය ගන්න මේ දවස් ටිකේ මම හිතන්නේ මේ මාසය තුල 3 වතාවක්ද 4 වතාවක්ද මේ දේශීය බැංකු වලින් ණය අරන් තියෙනවා. ඒ නිසා තමයි යම් කිසි විදියකට බඩු මිල වැඩි වෙලා තියෙන්නේ. නමුත් යම් කිසි අවස්ථාවකදී මේ රජය හිර වෙලා මේ මුදල් අච්චු ගන්න පටන් ගත්තොත් ඊට වඩා විශාල ප්‍රශ්නයකට අපි මුහුණ දෙනවා. ඒ කියන්නේ උද්දමනය වැඩි වෙලා තවත් බඩු මිල ශීඝ්‍රයෙන් වැඩි වෙයි මිනිසුන්ට ජීවත් වෙන්න ඇත්තෙම දැනුත් අමාරුවෙන් ජීවත් වෙන්නේ මීට වඩා විශාල අපහසුතාවලට රටේ ජනතාවට මුහුණ දෙන්න වෙයි. නෑ ඒ ගැන අපි සමාජ මාධ්‍ය දැක්ක නමුත් අපිට ඒව ගැන තවත් හොයලා බලන්නට ඕනේ. දැනට අපි දන්න තරමින් මේ දේශීය බැංකු වලින් තමයි ණය අරගෙන තියෙන්නේ. ඒ සමාජ මාධ්‍ය මං එක ඊයේ දැක්කා. ඒ ගැන අපිත් හොයලා බලනවා එහෙම කරලා තියෙනවද කියලා. මං හිතන්නේ එතනට ගිහිල්ලා තියෙනවා කියලා මේ රජය. නමුත් එතනට ගියොත් විශාල ප්‍රශ්නයකට මුහුණ දෙනවා. අනිවාර්යෙන්ම අපි ඒක නවත්තා ගත්ත මේක මේ තමයි ඒ ලියුම. මේක රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ
ඒ කාලේ එතුමා ඒ හැමිල්ටන් බැංකුවත් එක්ක සාකච්ඡා කළා ඒ ඒ ඒ නඩුව අත්හිටෙව්වා එතුමාගේ ඒ සාකච්ඡාව සාර්ථක වුණ නිසා ඒ විශේෂයෙන්ම IMF එකත් එක්ක මේ ප්‍රතිවූගත කරන්නේ වැඩසටහනට ඒ ගැන විශ්වාසයක් තිබෙන නිසා ඒක අත්හිටෙව්වා නමුත් දැන් වර්තමාන ජනාධිපතිතුමාත් එතුමාගේ රජයත් මේ කියන විදිහට මේක ආපෝ සාකච්ඡා කළා අලුත් ගිවිසුමකට යන්න ඕනේ කියන එක නිසා අද මේ හැමිල්ටන් බැංකුවෙන් අනිත් ලියුම දැන් එවලා තියෙනවා ඒක කියන්නේ දැන් අත්හිටුවීම දැන් අපි ඉවත් කරලා තියෙනවා ආපෝ ලංකාවට විරුද්ධව ඒගොල්ලන් නඩුවක් දාන්නට ඕනේ කියන එක ඒක මේක පැහැදිලිව කියලා තියෙනවා මට මුදල් मुदल मे की संधान कर लें मट हई तंग मेक अतम मे नडवदमे मैं गोटाबे राजपक्ष मेतुमा जनाधिपति वेला इन काल तमय मे नडवदमे हेमिल्टन बैंको विशेन නමුත් රනිල් වික්‍රමසිංහ මැතිතුමා අගමැතිවරයා හැටියට පත් වෙන අවස්ථාවේදී හැමිල්ටන් බැංකුවත් සමග එතුමා සාකච්ඡා ආරම්භ කළා. ඒ වගේම ඒ කාලය තිස්සේ මේ ISB හෝල්ඩර්ස්ලාත් සමග ගොඩක් සාකච්ඡා කළා යම් කිසි එකගතාවයකට ආවා. නමුත් දැන් මේ අලුත් ප්‍රශ්න නිසා මේ වර්තමාන ජනාධිපතිතුමා කියපු දේවල් නිසා ඒ විශ්වාසය දැන් නැති වෙලා දැන් ආපෝ නඩු දාන්න පටන් ගන්න තියෙනවා. මට හරි මුදල ගැන මට තාම හරියටම කියන්න බෑ නමුත් දැන් එක කණ්ඩායමක් නඩු දාන්න පටන් ගත්තොත් අනිත් කණ්ඩායම් ටිකත් ඊයින් පස්සෙම නඩු දාන්න පටන් ගනී ඒ කට්ටිය ඔක ඒ හැමදේම ඔය ඉන්න සිවුල් දෙනාම ඇවිල්ලා නඩු දාන්න පටන් ගත්තොත් එහෙනම් තවත් ලොකු ප්‍රශ්නයකට අපි මුහුණ දෙනවා ඒ කියන්නේ IMF මේ වැඩසටහනත් එක්ක අපිට යන්න බැරි වෙනවා මොකද ඒ කියන්නේ වාණිජ ණය ඒ එතෙන්ට අපි කත්තේ වැඩසටහනේ සාර්ථකභාවය නැති වෙලා ඒ කට්ටිය අපිට විරුද්ධව නඩු දාන පටන් ගත්තොත් එහෙනම් ඒ IMF වැඩසටහන අසාර්ථකයි. ඒ කියන්නේ ජනාධිපතිතුමා වුණු සාකච්ඡා නොකළ නිසාද නැත්නම් ජනාධිපතිතුමා මේ වැඩසටහන වෙනස් කරනවා කිව්ව නිසාද? ඔව් එතුමා ඒ වැඩසටහන වෙනස් කරනවා කියලා කියපු නිසා තමයි මේ මෙවැනි තත්ත්වයක් ඇති වෙලා තියෙන්නේ. වෙනස්වීමක් කරනවා කියලා කතා වෙනවා ඒකයි අපහැදිලිතාවය දැන් මම හිතන්නේ දොස්තර නලින්ද ජයතිස්ස මහත්තුමාත් ඒ වගේම වර්තමාන ජනාධිපතිතුමාත් පැහැදිලි කරන්න ඕනේ රටට පැහැදිලි කරන්න ඕනේ මොකද්ද ඒගොල්ලන් වෙනස් කරන්න හදන්නේ මේ ඉතින් මේ අපහැදිලිතාවය තුල තමයි මෙන්න මේ වගේ මේ බැංකු ඔක්කොම ඇවිල්ලා අපිට නඩු දාන්න හදන්නේ ඒ පැහැදිලි කිරීමක් කරන්න ඕනේ මොකද්ද කරන්නේ මොන වගේ සාකච්ඡාවක්ද දැන් කරන්නේ මොන වගේ වෙනස්කම්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ එව්ව පොඩ්ඩක් රටට දැනුවත් කරන්න රටට විතරක් නෙමෙයි ජාත්‍යන්තරයට දැනුවත් කරන්න වෙනවා මොකද ජාත්‍යන්තර මේ අපි ණයගත්තේ ජාත්‍යන්තර කණ්ඩායම් ටික ආපෝ අපිට නඩු ගහන්න පටන් ගත්තාම අපිට මොන වගේ තත්ත්වයකටද මේ රටට මුහුණ දෙන්න වෙන්නේ කියන එක අපිට පේනවා ඇත්තෙම මිනිසුන්ට තමයි අන්තිමට ඔය ආපෝ ආර්ථික බර දරන්න වෙන්නේ අක්‍රමිතාවයක් නැහැ එතුමා පෙන් ඒක කියලා ඒකෙන් බේරෙන්න හදනවා අක්‍රමිතාවයක් නැහැ මම හිතන්නේ අද හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තුමා ඔය වැටුප් වැඩි කිරීම පිළිබඳව එතුමා විශේෂ ප්‍රකාශයක් කරන්න බලාපොරොත්තු වෙනවා හැබැයි ඒ අවස්ථාවේදී එතුමා ඒ කොමිසම පත්වලා ඒ කමිටුව හරහා ගත්ත තීන්දු తీන දිහා බලලා තමයි එතුමා ඒ වැඩසටහන දියත් කරන්නේ ඒ නිසා මේ අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමා මුදල් නැහැ මෙහෙම කිසි දෙයක් කෙරුවේ නැහැ කියලා කියන්න බෑ ඇත්තම ඒකට මම හිතන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තුමා අද ඒ ප්‍රකාශය කරයි එතුමා කොහොමද මොන වගේ මේ මොන වගේ වැඩසටහන් දෙතුමා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා මේ වැටුප් වැඩි කිරීම පිළිබඳව එතුමා පැහැදිලිව එතුමා කවදාක්වත් බොරුවෙන් දේශපාලනය කෙරුවේ නැහැ නේ රනිල් වික්‍රමසිංහ මහත්තුමා එතුමා
හැම වෙලේම කරන්න පුළුවන් දේ තමයි එතුමා කියන්නේ එතුමා ඒක කියනවා නම් අනිවාර්යයෙන්ම කරනවා ඒක ඉතින් මේක අර චන්ද ගුණ්ඩු දෙන එක රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ දේශපාලන පාලනේ නැහැ මම හිතන්නේ එතුමාගේ දේශපාලන ඉතිහාසය බැලුවොත් අපි පැහැදිලි එතුමා හැම වෙලේම නිකන් ප්‍රසිද්ධ වෙන්න තීන්දු තීරණ ගන්න නායකයෙක් නෙවෙයි එතුමා හැම වෙලේම රටේ වාසිය ගැන ජනතාවට යම්කිසි වාසියක් ලබා ගන්න ජනතාවට ආර්ථික වශයෙන් ශක්තිමත් කරන්න එවැනි තීන්දු තීරණ ගන්න එවැනි තීන්දු තීරණ ගන්නකොට ඇත්තෙන්ම ජනතාවට යම්කිසි අපහසුතාවලට පංගුවක් වෙලා මුහුණ දෙන්න වෙනවා කෙටි කාලීනව නමුත් දිගු කාලීනව රටට සේවයක් වෙයි ජනතාවට සේවයක් වෙනවා ඉතින් මේ උදාහරණයක් හැටියට ගත්තොත් මේ ප්‍රතිහුගතකරණයේ වැඩසටහන් ටික කරගෙන යනකොට ජනාධිපතිවන්නේ තියාගෙන එතුමාට බදු දාන්න වුණා ඒ බදු දාන්නේ උනේ රජයට ආදායම් ලබා ගන්න රජයට ආදායම් මාර්ගයක් නැත්තම් IMF එකත් එක්ක අපිට ගනුදෙනු කරන්න බෑ ඒගොල්ලන් ණය දෙන්නේ නැහැ මොකද ඒගොල්ලන් බලන්නේ යම්කිසි ණය මේ තිරසාර භාවයක් මේ රට තුල තියෙන්නට ඕනි කියලා ඒ තිරසාර භාවයක් තියෙන්නේ රජයට හරි ආදායමක් එනවා දැක්කොත් දැන් ඒ නිසා තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ඒ අවස්ථාවේදී බදු වැඩි කරන්න උනේ මිනිසුන්ට රිදුනා ඒත් එතුමා මේ ජනාධිපතිවරණේ ලං වෙලා නැහැ ඒක අපි පස්සේ දාමු කියලා නිකන් ජනතාවට ටොපි දීලා එතුමා කවදාකවත් දේශපාලනය කෙරුවේ නැහැ ඒ නිසා එතුමා කවදාකවත් චන්දු ගුණ්ඩු දුන්නේත් නැහැ බොරු පොරොන්දු දුන්නේත් නැහැ එතුමා ඒ අවස්ථාවේදී පඩි වැඩි කරනවා කියලා එතුමා ඒකේ අදීර දෙකකින් අවුරුදු දෙකක් තුල ඒ පඩි වැඩි කිරීම කරන්න බලාපොරොත්තු වුණා නමුත් මේ රජය දුන්නේ බොරු පොරොන්දු දැන් අපිට රටක් හැටියට දැන් පේනවා මොකද එදා කිව්වේ දේ නෙවෙයි අද කරෙන්නේ පඩි මාස 6න් 6ට වැඩි කරනවා කිව්වට අද කියනවා අපිට එහෙම පඩි වැඩි කරන්න අපිට මුදල් නැහැ කියලා. ඉතින් ඒක ඇත්තෙම මේ අසාර්ථක භාවය දැන් අපිට හොඳට පේනවා. ඉතින් මේ මහමැතිවරණයේදී රටේ ජනතාවගේ ඉල්ලීමක් කරන්නේ පළපුරුද්දක් තියෙන හොඳ පිරිසුදු මන්ත්‍රීවරු මේ පාර්ලිමේන්තුවට යවන්න. ඇත්තෙම අපිට අවශ්‍යයි මේ රට ඉදිරියට ගෙනියන්න මේ රටේ ජනතාව මේ ආරක්ෂා කරන ආර්ථිකය ආරක්ෂා කරන්න. ඒ නිසා මේ අවස්ථාවේදී මේ මහමැතිවරණයේදී හොඳට කල්පනා කරලා මේ රට හදන්න පුළුවන් රට යම්කිසි තැනකට ගේන්න පුළුවන් රටේ ආර්ථිකය ආරක්ෂා කරන්න පුළුවන් රටේ ජනතාව ආරක්ෂා කරන්න පුළුවන් හොඳ පළපුරුද්දක් තියෙන පිරිසුදු චරිත පාර්ලිමේන්තුවට යවන්න කියලා ඉල්ලීමක් කරනවා. නෑ පළපුරුද්දක් කියන්නේ දේශපාලනය කළා යම්කිසි ආණ්ඩුවක් කොහොමද දුවන්නේ රටක් කොහොමද පාලනය කරන්නේ ආර්ථිකය ගැන දැනුමක් තියෙන පළපුරුද්දක් තියෙන පුද්ගලයන් පිරිසුදු චරිතය යවන්න පාර්ලිමේන්තුවට ඇත්තෙම මේ එතුමා චෝදනා කරන මේ දූෂිතයන් හැටියට චෝදනා කරන අය රටේ ජනතාවනේ ඡන්දෙ දීලා පත් කෙරුවේ පාර්ලිමේන්තුවට එහෙනම් රටේ ජනතාව තේරුම් ගන්නට ඕනේ මේ මහමැතිවරණයේදී රටට සේවයක් කරන්න පුළුවන් පිරිසුදු චරිත පළපුරුද්දක් තියෙන පිරිසුදු චරිත පාර්ලිමේන්තුවට යවන්න. ඉතින් ඒ අපේක්ෂක කණ්ඩායම දිහා බලලා හරි පුද්ගලයන් තෝරන්න. මං කියන්නේ මේ පක්ෂපාතක් ගාවන්න එපා. හැබැයි හරි පුද්ගලයන්ව තෝරගන්න. මේ පාර්ලිමේන්තුවේ නියෝජනය කරන මහජන නියෝජිතයන් හැටියට මහජනතාව ආරක්ෂා කරගෙන ඒ මහජනතාවගේ ගෞරවයත් පාර්ලිමේන්තුවේ ගෞරවයත් ආරක්ෂා කරන්න පුළුවන් පිරිසුදු චරිත රට ඡන්දෙ දීලා ඒගොල්ලන්ව පාර්ලිමේන්තුවට යවන්න. මොකද එයාලා තමයි මේ රට ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙන්නේ. දැන් අපේ අනුර කුමාර දිසානාගේ ජනාධිපතිතුමා මම හිතන්නේ මේ ජනාධිපතිවන්නේදී එතුමා කිව්වනේ මම මේක මේ රට හරි තැනකට ගේනවා කරන්න බැරි වුණොත් අවුරුදු දෙකකින් ජනාධිපතිකම අත්හැරලා යනවා කියලා. දැන් ඒක අත්හැරලා ගියා කියමුකෝ අවුරුදු දෙකකින් පස්සේ. එතකොට ඒක බාර ගන්න කවුරු හරි පළපුරුද්දක් තියෙන කණ්ඩායමක් ඉන්න ඕනේනේ. ඒ කණ්ඩායම පාර්ලිමේන්තුවේ හිටියොත් තමයි මේ රට ආරක්ෂා වෙන්නේ. ඒ නිසා මේ ඉතාමත් බුද්ධිමත්ව මේ රටේ ජනතාව ඉතාමත් බුද්ධිමත්ව හිතලා මතලා අපේක්ෂකයන් දිහා බලලා ඒගොල්ලන්ගේ පැටිගිරිය මොකද්ද ඒගොල්ලන් සේවය කරලා තියෙනවද සේවයක් කරන්න පුළුවන්ද රට වෙනුවෙන් කතා කරලා තියෙනවද ජනතාව වෙනුවෙන් සේවය කරලා තියෙනවද ඒ සියලු දේ දිහා බලලා හරි පුද්ගලයන්ට ඡන්ද දෙන්න. දැන් ඔතන කියන දූෂිතයන් ඡන්ද දෙන්න එපා කියලා. අනිවාර්යයෙන්ම දූෂිතයන් මේ පාර්ලිමේන්තුවට ගේන්නට අවශ්‍ය නැහැ.
पक्षक नहीं पक्ष गणावक संहार काट्या संहार काट्य देशपाट्यान अत्य में देशपाल या किसी दिया खंबकर तोरला बेरला හොඳ පුත්කලේ යන්ට වැඩක් කරන්න පුළුවන් සේවයක් කරන්න පුළුවන් කට්ටිය පාර්ලිමේන්තුවට යවන්න ඒක ඒ බලය තියෙන්නේ රටේ ජනතාවට මේක රනිල් වික්‍රමසිංහ මහත්මයාටවත් අනුර කුමාර දිසානායක මහත්තයාටත් තීනය කරන්න බෑ කවුද පාර්ලිමේන්තුවට යන්නේ කවුද පාර්ලිමේන්තුවට යන්නේ නැත්තේ කියන එක ඒක තෝරගන්නේ මේ රටේ ජනතාව තමන්ගේ ඡන්දේ ඉතින් මේ අපේක්ෂක කණ්ඩායම දිහා බලලා හොඳ පුත්කලයන්ව යවන්න පාර්ලිමේන්තුවට अवस्था विधि रणिल विक्रम सिंह मेत्तुमा अगमति वेलाइन अवस्था विधि तुम्हारा साकच्छाव अनबला अवश्य विद्यट एल्यूम वेलतीन ये निशा तमय अत्यम एकदावेटावे निशा तमय नडु अथिटे हुए නමුත් දැන් මේ තියෙන අපහදිතාව නිසා දැන් මේ නඩුව ආපෝ ආරම්භ කරන්න ඒගොල්ලන් බලාපොරොත්තු වෙනවා. හැබැයි අපි අපේ රජයක් යටතේ අපි අවශ්‍ය ලියකියවිලි ඔක්කොම එවලා අවශ්‍ය දත්ත ටික එවලා ඔක්කොම කතා කරලා සාකච්ඡා කරලා ඒක යම් කිසි තාවක එකතාවයකට ආවා. හැමිල්ටන් බැංකුව පමණක් නෙවෙයි අනිතුත් ISB හෝල්ඩර්ස්ත් එක්ක කතා කරලා එකතාවයකට ආවා. දැන් අපහදිතාව නිසා ටික ටික දැන් ප්‍රශ්න මතුවේගෙන එනවා. प्रश्न मतुवेट इसल यम किसी विद्यक हरी सरस्मक मे रज विसी पेन्नो नम प्रतिगत मेन मेकरा मेकता मेकरा बलापुर मे विनस्कंकरा बलापुर पेदली प्रकाश एक्कीना अपिदनो रटदनो जातियांतरदनो मुखदर बलापुर ये अपहदीलता वेतुल तम मेन मेवन देवा वेन्नी अभी डॉक्टर नलिंद जयति समेत अपे इन जनाधिपत्यमागे अपे बगापत्व इलाक पेहदली कल रटट जातियांतर पेहदली कर कुहमद मे रटे नय प्रतिगतकर वेडसट कुहमद ऐम एफ कत्क साकर यानी मुखद विनास्कर हदाने विनास्क सातक भाव्यन अद पुड कपीट पेहदली कर अपहदलीवे तो प्रश्न गन्नाव अभी रट कटेट मून दिन वारणेन तोर अपक्षपाती वार्ताकरणे.